හෙළ නිල වෙදකමේ මහිමය ලොවට කියා බාන අක්ෂි රෝග සායනය තාරා ආයුර්වේද රෝහලේදී ඇසට කිසිදු ඖෂධයක් භාවිතා නොකරමින් දින 7ක් තුළ සැබෑ වෙනසක් අත්විඳින්න ඔබත් පැමිණෙන්න දැන්ම විමසන්න. සන්ධි රෝගයකින් දුක් විඳිනවාද? එදිනෙදා වැඩ කටයුතු පවා සිදු කරන්නේ අපහසුවෙන්ද? අපි බලමු මොනවද මේ සන්ධි රෝග. මැණික්කටු සන්ධියේ ඇතිවන දැඩි වේදනාව, හිරිවැටීම, ඇඟිලි සහ අත් දණ්ඩේ වේදනාව. අත්වල මධ්‍ය නහරයේ තදවීම හෝ පීඩනයකට ලක්වීම නිසා සිදුවන තත්ත්වයකි. මේ අතිශය වේදනා සහගත අසීරු තත්ත්වයක් ඇති කරයි. බෙල්ලේ සිට අත් දෙක දිගට ඇතිවන ඉතාම අධික වේදනාව, හිරි, වයස හෝ භාවිතයේ වැරදි මගින් සිදුවන ස්නායු පීඩනය නිසා ඇතිවන තත්ත්වයකි. කොඳු ඇට පෙළ තදවීම නිසා කොන්ඩේ සිට කකුල් දෙක දිගේ හෝ තනි කකුලක් දිගට දිව යන අධික වේදනාව, හිටගෙන ඉඳීමට බැරි තරම් කැක්කුම, හිරිය. ඉහත සඳහන් සන්ධි රෝගවලට අමතරව සුෂුම්නාවේ ආබාධ, ආතරයිටිස්, ගැස්ට්‍රයිටිස්, මිග්‍රේන් ඇතුළු සියලුම සර්වාංග රෝග සඳහා චීන කටු චිකිත්සක සායනය තාරා ආයුර්වේද, මහවත්ත, කටුකොළිය, ඉඳුරුව, 077 27 27 835 අපගේ දක්ෂ පළපුරුදු වෛද්‍යවරු හමුවන්න අදම දිනයක් වෙන් කරගන්න..